සිපයි හේවායෝ මාව හොයාගෙන බලවට එනවා නේද මණිකි? උන්ට බලවුව ඇතුළට එන්න තරම් ධෛර්යයක් නැහැ. අනික අපේ අප්පච්චි හැම එන්න දෙන්නෙත් නැහැ. ඇයි මාව මෙහෙ තියාගෙන මෙහෙම ආරක්ෂා කරන්නේ? ජාතියට ජාති මාමක නිලම කෙනෙක් වමනා නිසා. මේ සටන ඉවර වුණාට පස්සෙත් මං ජීවත් වුණොත් මෙනිගේ මාත් එක්ක එනවද? දැන් අපේ මේ ප්‍රශ්නේ අපේ මේ රට නිදහස් කරගන්න පුළුවන්ද කියන එකයි ලේනව. පෞද්ගලික දේවල් ඊට දෙවණී නේද? මට නැගිටින්න පුළුවන් වෙච්ච ගම මම මෙහින් යනවා. සටනට අපේ සේවාවක් ඕන වුණොත් අපට කියන්න. සමු දන්නව ඇති රජතුමා කොහෙද ඉන්නේ කියලා. ඕ රජතුමා, මොන රජතුමාද? මම මේ හේනට යන්නේ. මොන් ඔක්කොම ඕන කමින් ඇත්ත කියන්නේ නැ. එයාට යන්න දෙන්න. Let's go. Dana? වෙල්ලස්ස ගැමියු තනි කරන්න එපා කියලායි මම කියන්නේ. අපේ රජුරු අල්ලන්න විල්සන් පිටත් වෙලා මෙහෙන් කෙලිත් සමග සේනාවක් බදුල්ලට ගිහින් ත්‍රිකුණාමලයෙන් තවත් සේනාවක් බදුල්ලට එනවා. මං යටතේ හේවාපන රාජකාරී කරන මිනිස්සු නැහැ. මට වෙල්ලස්සට යන්න පුළුවන්. මේ රජුණයි කියන පුද්ගලයා ගැන මට සැකයි. අපේ මිනිස්සුගේ සුද්ධංග සංහාරයට යටත් කරන්න බෑ. අපේ කෙනෙක් රජ හැටියට පත් කරලා තියෙන්නේ. ඒක සංකේතයක් වෙන්න පුළුවන්. පුද්ගලයා වැදගත් නැහැ. මම මේ නිලමෙලගෙන් ඉල්ලා හිටින්නේ වෙල්ලස්ස තනි කරන්න එපා කියලා. සමහර විට මට රාජකාරි ගමනක් යන්න වේවි. ඒ ගැන මම ඔබ වහන්සේට දන්වන්නම්.
ඔබේ හාමුදුරනේ. මං යටත සේනාවක් ඉන්නවා. ඕනම මොහොතක සෙන්කඩගල කීප පොලක්ම යටත් කරගන්න අපි සූදානම් ඉන්නේ. හොඳයි. එහෙමනම් අපි හවස් ජාමේ මල්වත්තේ දිමුල ගැසෙමු. සුපර්. දුල්ලේ ඒජන්ත විල්සන් තම ලයිතන් කෙනෙකුත් එක්ක හේවායේ විශ්වගුත් අරගෙන මෙහාට එන බව මගේ ඔත්තුකාරය මට දැන්නුවා. කොයිද දැන් ඒ ගෙරියෝ ඉන්නේ? උන් අලුපොතර ළඟා වුණු බව මගේ ඔත්තුකාරය දැකලා තියෙනවා. උන්ට අලුපොතර ළඟා වෙන්න බෑ. උන් ඊළඟට යන්නේ බූටාවට. ඕනනම් උන්ට අලුපොතේ දින් පහර දෙන්න පුළුවන්. නෑ. බූටාවට ආදෙන්. උන්ට කුටුවත් ආපහු යන්න දෙන්න හොඳ නෑ. සෙන්කඩගල මායුන් හිතාගෙන ඉන්නේ මේ රජා රූකඩයක් කියලා. අපි ඒ ජනතයට බලය පෙන්වන්න ඕනේ. මේ රජා නියම රජෙක් බව. සුද්දන්ගේ සේනාවක් එන බවක් නේද කිව්වේ? එහෙම රජතුමනි. උන් කොමාරි කුදලාගෙන යමු දිසාවිතුමා. ජනලිකාරයෝ මගහරස් කරලා ගොඩමුන්නේ ආපහු හැරෙව්වා කියන කතාව ඇත්තද සාජන්ට්? අපිට පෙනෙන විදියට එහෙම තමයි උනේ. මීගස් කුමරුගේ හමුදාවේ 400ක් විතර ඉන්නවා මට වැටහුණා. දිසාවෙතුමා, ඔය ගොඩමුන්නේව විශ්වාස කරනවද? නෑ. ගොඩමුන්නේ ඇහැලේ පොළ කිමිණියෙක්. කන්දේ පොළ නිලමෙතුමයි ගොඩමුන්නේ නිලමෙතුමයි රාසින් අපිට විරුද්ධ වෙන බව මට මගේ ඔත්තුකරයෝ පවසලා තියෙනවා. දැන් ඔය ලේනව හොයමින් නේද ඉන්නේ? අපි ගොඩමුන්නේට පවරමු ලේනව අල්ලන එක. දිසාවෙතුමා, ඒ රාජකාරිය ගොඩමුන්නේට පවරන්න. නූර කලාවියට යවන සේනාංක පොඩ්ඩක් ප්‍රමාද කරන්න. හොඳයි.
වහන්සේ අන ලැබුණ හැටියම අපි මුගේ බලකොටුවට පාර දෙන්න ඕනි. ආරංචි හැටියට මේ මුරපුරේ සෑහෙන හිපොයි වටේ ප්‍රමාණයක් ඉන්නවා. ඒ ඉන්න ප්‍රමාණය අපිට වැදගත් නෑ. ඒත් අපි දැනගන්න ඕනි මුගේ ආයුධ මුගේ සේවාව කොයි වෙලාවටද මාරු වෙන්න කියලා. ගමේ මිනිහෙක් වගේ ගැවසිලා තොරතුරු දැනගන්න පුළුවන්. සේතුරු පුරන්ට එක දැනගන්න. මට පුළුවන් මම මේ ගමේ මිනිහා. ඉහගම හඳුන ගන්නටත් අපහසු. මං බින්තැන්නේ දැන් එන්නේ. මගේ පිටිපස්සේ ඔත්තුකාරු එළවෙනවා. අපේ ව්‍යාපාරය ඉදිරියට යනවා නේද? රජතුමා හජ්ජි මැරුවා. දැන් විල්සන් එක්ක හේවා කණ්ඩායමක් බින්තැන්නට. ගෙදරට වැත්තුම 1000ක් ඉන්නවලු නේද? හාමුදුරුවනේ දලඳා වහන්සේ වහාම අපේ අලුත් රජතුමාගේ පාලන ප්‍රදේශයට වැඩම කරන්න. එතකොට ඔය මේ නිලමෙලාගේ ඇස්සරේ අපේ ලොකු හාමුදුරුවෝ මල්වත්තට වැඩි කෙලින්ම පින්නවැල්ලට යමු. පින්නවැල්ලේ වැඩිපුර ඉන්නේ මරක්කල මිනිස්සු. මට මේ මිනිස්සුන්ට කතා කරන්න ඕනේ. I want to speak to them. To Mr. Kewlegeder, Mr. Bootawa. Sir, අපිට පින්නවැල්ලෙන් බූටාවට යන්න පුළුවන් සර්. These people are not coming into the open to talk. We should go back and come with the Canadian chief. Now we must proceed to Pinnavella. Soldiers, let march. දලදා සමිඳු පිහිටයි. අස්කිරි විහාරින් මට රහස් රාජකාරියක්වත් පවර්ලාද? ඩොයිලි අධිකාරම්ගෙන් ඉල්ලලා තියෙනවා හාර 5000ක සේනාවක් බදුල්ලට යවන ලෙස. සමහර නිලමෙලා කීප දෙනෙකුත් ඒ අදහසට එකඟ වෙලා තියෙනවා. ඒ මොන ද්‍රෝහි වැඩක්ද? හරිනම් මේ වෙලාවේ අපි සේනාව යවන්න ඕනේ කැරලිකාරන්ගේ උදව්වට නේද? මොල්ලිගොඩ එක්නලිගොඩත් එක්ක බදුලට යමේ සූදානමක් තියෙන බව අපේ සුමංගල හාමුදුරන්ට දැනෙලා තියෙනවා. අපි හරිනම් එක්නලිගොඩයි මොල්ලිගොඩයි මරලයි මේ හටන පටන් ගන්න තිබ්බේ. මහා අධිකාරම්ගෙන් මේ ගමන නොවන ලෙසට ඉල්ලා සිටීමටයි අපේ සුමංගල හාමුදුරන්ට උවමන. උන්නාන්සේ අධිකාරම් ළඟට යාමට අකමැති. මං යන්නම් ඔය හතර කෝරළේ හම්බෙන්න. මං බය නැහැ.
මං අනිත් නිලමෙලට නම් හසල්පත් බාර දුන්න. මං යන්න මුල්ලි ගොඩ හම්බෙන්න. දරදා සමිත පිට. ඇයි මේ මම වෙද මොහන්දිරම් මහාධිකාරන් නිලමෙවත් මගේ මග අහුරන්නේ නැහැ. කොහටද මේ යන්නේ? රෝගියෙකුට වෙදකම් කරන්නට. රෝගියා ලේනව නේද? ලේනව කොහෙද ඉන්නේ? රෝගියා කවුද කියන එක අපේ වෙදකමේ නැහැ. අපිට කොයි රෝගියත් එකයි. අපි මොහන්දිරම් පස්සේ ඉන්නේ වෙදකෙදර ඉඳලා. පෙත්තක එනවා හොඳයි. ඒක කරන්න බෑ. යමු හොඳයි. රාජකාරි බහැරහැරලා නැහැ. ආවදෙන් තල්ලු කරන්න එපා. මගේ ජීවිතේ ඉවර වෙන්නේ නැන්නේ. මොකටද මං ජීවත් වෙන්නේ? මුතුගුඩ මණිකේ අදත් මේ ආවද? ඉරන්දති මණිකේ ආපහු ගියේ අමනාපෙන් නෙවෙයිනේ. බෑ මම මිනිහ ඇලියට. නිලමේගේ හිත සැහැල්ලු කරගන්න නිදහස ඕන නිසා මම ටික දවසකට එළ දැත්තට යනවා.